Welcome to Apple channel. Replica වෙනස් තුන්වෙනි වීඩියෝ එක Replica ගැන කතා කරන වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා. ඉතින් මේ බ්‍රෑන්ඩ් එක නම් ගොඩක් කට්ටිය දන්නවද Giordano. Giordano බ්‍රෑන්ඩ් එකේදී අපිට කරන්න බෑ. හැබැයි මේව කරන කට්ටිය ඉන්නවා. ලංකාවේ පිටරටත් ඉන්නවා. මේව නම් දාන්න යන්න එපා. account එකක් නැති වෙනවා. කෝට් උඩ හිටන් එන්න පුළුවන්. right Giordano කියන්නේ world famous brand එකක්. ඉතින් මේක දැක්ක ගමනුත් පේනවා. මේක මම හැම වෙලෙම ටාගට් කරන්නේ ඒකයි. අලුත් පිරිස මේකට එකතු වෙන අපි කියන්නේ මුකුත්ම නොදන්න අය රෙප්ලිකා කියන්නේ මොකක්ද දන්නේ නැහැ බ්‍රෑන්ඩ් එකක් දන්නේ නැහැ බ්‍රෑන්ඩඩ් කියන්නේ මොකක්ද කියලා අහන කට්ටිය ඉන්නවා රෙප්ලිකා කියන වචනේ තේරුම දන්නේ නැති කට්ටිය ඉන්නවා අන්න ඒගොල්ලන්ව තමයි අපි ඇත්තටම බේර ගන්න ඕන ඒගොල්ලෝ මුකුත්ම දන්නේ නැහැ දන්න කෙනෙක් ඉන්නවනේ ගොඩ කට්ටිය මේවා කියන්නෙත් නැහැ ඉතින් මේ පටන් ගන්න කෙනෙක්ට මම එකයි පුෂ් කරන්නෙත් ඒකයි මේ ප්ලේලිස්ට් එක බලන්න රෙප්ලිකා ගැන තියෙන එතකොට ඔයාට තියෙන ප්‍රශ්න ගොඩක් අඩු කරගන්න පුළුවන් ඉදිරියට මේ ප්ලේලිස්ට් එක grow up වෙයි. Giordano කියන්නේ pearl famous brand එක කලින් කිව්වා වගේ මේවල තියෙනවා මොනවාද කරන්න මේ ගොඩක් ක්ලෝසින් පැත්තට තියෙන්නේ. ඉතින් දැක්ක ගමන් හොඳයි විකුණන්න පුළුවන්. මේ Giordano එක නම මකලා දැම්මත් ගොඩක් කට්ටිය ගන්න අවස්ථා තියෙනවා. මොකද images වලටත් images original level copyright එන නිසා. ඉතින් ඔයා මේක දැක්කොත් හිතයි මේක Giordano නෙමෙයිනේ කියලා. ඒත් මෙතනත් තියෙනවා Giordano කියලා ගහලා. මේ වගේ ටීෂර්ට් ගොඩක් ෆේමස් ලංකාවේ ඇතුලේ ගොඩක් කට්ටිය අඳිනවා මං ගාවත් තියෙනවා ඒව බ්‍රෑන්ඩ් එකේව ගත්ත ඒවා ලංකාවෙම ඉතින් මේ ගොඩක් කට්ටිය රීසෙල් කරන්න බෑ ඒවා ඒක තමයි දැනගන්න ඕන ඉතින් ඔලුවට දාගන්න නෝට් ඩවුන් කරගන්න Giordano කියන බ්‍රෑන්ඩ් එකත් කරන්න බෑ ඒක එහෙම් පිටින්ම Replica කියලා තමයි මම යන්නේ මේක නම් ඔරිජිනල් බ්‍රෑන්ඩ් එක තියෙන්නේ කොහොම වේවා මම ඒක නම මෙන්ෂන් කළාම කිව්වේ එකයි මේක වීඩියෝ කරන්න හැදුවේ එකයි ගොඩක් කට්ටිය කරන අවස්ථා තියෙන නිසා ඉතින් සේෆ්ලි සෙල් කරන්න ඕන රිස්ක් ෆ්‍රී සෙල් කරන්න ඕන ඒකට තමයි මේ වගේ ප්ලේලිස්ට් එකක් තියෙන්නේ right think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ පැල් hub ඒකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ අන්තර්මිඩේ channel එක තියෙනවා මේ හැම එකක්ම තියෙන්නේ රිස්ක් ෆ්‍රී සෙල් කරන්න රිස්ක් ෆ්‍රී ගොඩනගෙන්න හරියට ගොඩනගිලා හොඳ ගමනක් යන්න right thank you for watching bring model Sri Lanka happy selling